Hello guys. Hello hello. ඉතින් අදත් පිළිගන්නවා මගේ YouTube EXE Randiya YouTube channel එකට. මොකද වෙන්නේ හැමෝටම මං දැන් කලින් වීඩියෝ එකේ වැඩි සද්ද නැතුව කතා කරේ. මං වෙන ගෙදරක ඉඳලා තමයි රෙකෝඩ් එක කරේ. ඒකත් දැම්මේ අදමයි. මේකත් දාන්නේ අද රෑ. ඒක දැම්මේ අද උදේ. හරිද? අද හිටියේ අපේ ලොකු අම්මලා ගෙදර හින්දා වැඩිය කෑ ගහන්න බෑ. දැන් මම අපේ ගෙදරට දැන් ඇවිල්ලා මම අපේ ගෙදර ඉඳලා රෙකෝඩ් එක කරනවා. දැන් ඉන්නේ මගේ කාමරේ. මට ඕන විදිහකට වැඩක් කරගන්න පුළුවන්, බයක් නෑ. ඉතින් අපි ගේම් එකට යමු වැඩි විස්තර නැතුව. අදත් යනවා සුපිරි රේස් එකක්. කොහෙද කෙලින්ම ගාල්ල යන්නේ? බලමු ගාල්ලේ. ගාල්ලේ ආතල් එකේ බලමු දාලා එන්න පොඩ්ඩක්. අඩු මම මේකේ මොනරාගල ආවට පස්සේ ගැහුවෙම නෑ. හරිද? එහෙනම් අපි රේස් මෝඩ් එකක් ගිහිල්ලා මෙමු පොඩ්ඩක්. මොනරාගල පැත්තට රවුමක් දාන්න. ඒ හරි හරි ඕකේ ඕකේ. හරි අපි යන්. පාඩුවේ පලයන්. අඩෝ යනවා. අයියෝ ඒ මාව දාලා යන්න එපා. ඒ මං අසරණයි. අනේ අයියේ. අනේ නවතින්න. අයියෝ. අනේ ඉන්න. ඒ මං අසරණ නැද්ද අප්පා මාව එහෙම දාලා යන්නේ ඇයි? ඇයි මේ ලෝකෙ මිනිස්සු මෙච්චර කුරිරු? ඇයි ඒ? ඇයි කියපන් ඒ? චී බස් කාරයෝ නේ ඒකයි බං. ඉතින් ගයිස් මං මේ DC bus game video ම ගේන්නේ නෑ. මගේ දැනට තියෙන ගේම් එක හින්දා PC එකෙන් පටන් ගන්නවා ගයිස්. මම මේ දවස් ටික විභාගේ තියෙනවා. තාම පටන් ගත්තේ නෑ. විභාගේ පොඩ්ඩක් 10 වෙනි අතරට කොහොම හරි ඇතුළත් වුණොත් ගේමක් ගහලා මට PC එකේ මොඩිෆයි හදලා තියෙන්නේ. මොඩිෆයි කරගෙන ඒකෙන් එන්න පුළුවන් හොඳ හොඳ ගේම් ටිකක් දාගෙන. දන්නවනේ ඉතින් කෙලින්ම GTA 5 එහෙම දාගෙන එන්නේ ගැම්මට. මම මොනවද දාගන්න ඕනේ ගේම්? Minecraft තියෙනවා, DC මොනවද තමයි කියවන්න හිතෙන්නේ. හරි, එක බස් කාරේ පාස් කරා. මං හිතන්නේ හරි මං ආයෙ කතාවට බහින්නම්. GTA 5 Minecraft PC අර තියෙන්නේ ගයිස් අර නිලුයි රතුයි කොටු කොටු සෙට් එකක් අර වෙඩි තියාගන්න ගේම් එක තියෙන්නේ. මට මතක නෑ, මම පොඩ්ඩක් බලලා කියන්නම්. ඔන්න ඒ ගේම් එක ගේන්නම්. හොඳ හොඳ ගේම් ටිකක් තියෙනවා, ඒ ටික ගේන්නම්. ඉතින් මං ගේන්න නැතුව ඉන්නේ නෑ. ෂුවර් නෑ. ගේන්න නැතුව ඉන්න පුළුවන් වෙයි මං හිතන්නේ. මේවා වුණොත් අන්න CTB කාරයා ඉන්නවා අල්ලන්න පුළුවන්. අයිඩියා බලක්. එහෙම තමයි පොඩ පොඩ ඩාන් වෙනවා, ඩූන් වෙනවා. මං දැන් වීඩියෝ එක පොඩ්ඩක් කට් කරා කියවෙන්න ගිය එකට. කියන්න හොඳ නෑ. ඉතින් අපි තාම පොදු දරුවෝනේ. අපි තමා මේ අනාගත භාරකාරයෝ. අපි බොදු දරුවෝ. අනේ පෙරලෙන්න එපා. හරි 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 රේස් එක ඉවරයි. අනේ මං ගාල්ල යන්න කැමති නැත්තේ ඕක මචං. හරිද? දිනන්න පුළුවන් වංගු හරවන්න යද්දි මේක එනවා. පොඩ්ඩක් ඉන්න දැන් අපි ආයේ. මේක යන්න නැතුව වෙන කොහේ හරි යන්නද කියන්නේ. හරි අපි මේකට ආවා. ඉතින් ගයිස් මට තව YouTube යාළුවෝ මගේ ඉස්කෝලේ යාළුවෝ තුන්දෙනෙක් ඉන්නවා. මාත් එක්ක හතරයි. ඉතින් උන් තුන්දෙනාගෙන් එකෙක් පටන් ගන්න ඉන්නවා YouTube channel එකක්. හැබැයි දෙන්නෙක් පටන් අරන් ඉන්නවා. එකෙක් ජිගනටෝසෝරස්, ඔව් ජිගනටෝසෝරස් කියලා YouTube channel එක පටන් ගන්න තියෙනවා. මං ඔයාලට එයාලගේ නම් ටික පෙන්නන්නම් ස්ක්‍රීන් රෙකෝඩර් එකේදී. තව එක්කෙනෙක් ඉන්නවා ANM Creation කියලා. හරිද? සීන් එකක් තියෙනවා. කවුද යකෝ ඔය කෑ ගැහුවේ? අපේ නංගි. ඒ ඇස්සේ ගයිස්. හරිද? ඒ ඇස්සේ අපේ මේ බල්ලට පොඩි මේ මොනවද අමු කරවල කාලා කට වමන යනවා ඉවරයක් නෑ. හරිද? මොකද්ද මට හැම වෙලේම කියවෙන්නේ? අඩෝ මං මේ කොහෙද යන්නේ? රත්නපුර. හරි යාළුවනේ, ඉතින් අපි ඔහොම තමයි රේස් එක යන්නේ දැන්. මාතර බත් කඩේ තියෙන අනේ මට බත් චුට්ටක් කන්න ඕනේ බඩගිනි. ඊයේ ඉඳලා රේස් එකක් තිබ්බේ. වැටුණත් එක පල්ලමකින්. අර බලපන් හෙන කුරුළු ඊයා දාලා යනවා. ඒ බලු වැඩ ගන්න එපා යකෝ. ගයිස්. ඔයාලට මුලින්ම කියන්න ඕනේ මං තව වලව්ව ගේම් එක ගේන්න පුළුවන්. ඒ වගේම තව මොබයිල් ගේම්ස් කිහිපයක් තියෙනවා, ඒ ටික ගේන්න පුළුවන්. දැනට මං ඩවුන්ලෝඩ් කරන් ඉන්නවා IPL cricket game එකක්. IPL cricket game එක ඕනේ අය මේ වීඩියෝ එකට යටි කමෙන්ට් කරන් යන්න. හරිද? ඉතින් අපි පුළුවන් තරම් ඉක්මනට රේස් එක දිනන්න යමු. අබෝ මිනිස්සු බලාගෙන පලයන්. අනිය පලයන් ලොකුන් නැහැ යන්න එනවා මෙතන මාව පාස් කරන්න. මං හරි බොදු දරුවෙක් ගයිස්. හරිද? අද පහන තියන්න කියලා ලස්සනට ඉතින් ගෙය අස් කරලා තිබ්බා. ගේම පහන බුදු කුටියත් පොඩ්ඩක් ලස්සනට අස් කරා. හරිද? ඒ වෙනකොට මේ බල්ලා අමු කරවල කාලා ඒකට වමන යනවා ඉවරයක් නෑ. බලපං ඉතින් කරුමේ කියන්නේ ඒකයි. දැන් ඔයාලා හිතනවා ඇති මං මේ ගාල්ලි භාෂාවෙන් වගේ පොඩ්ඩක් කතා කරනකොට ගාල්ලි කියලා. සිරාට මං ගයිස් ගාල්ලි නෙමෙයි. මං ඇත්තටම ඉන්නේ කොහෙද දන්නවද? මං කියන්නේම නෑ. එහෙම කරනවාද මගේ යාළුවන්ට? මට හැම උදව් කරපු කට්ටියන් ඉන්නේ. ඔයාලා හැමෝම මට උදව් කරා කියලා මං දන්නවා. හරිද? මම ඔයාලට කියනවා මොකද කියන්න මං ඉන්නේ මහනුවර. ගම දැම්ම කියන්නේ නෑ ගයිස්. මම මේ වීඩියෝ එකට මේ වීඩියෝ එක YouTube channel එකට අලුත් කට්ටිය ඉන්නවා නම් සබ්ස්ක්‍රයිබ් කරලාම යන්න. හරිද? සබ්ස්ක්‍රයිබ් කරලාම යන්න. සබ්ස්ක්‍රයිබ් කරන්න. හරිද? සබ්ස්ක්‍රයිබ් කරලාම යන්න. ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරලා ඉන්න අය ඉන්නවනම් මං කියන්නේ සබ්ස්ක්‍රයිබ් කරන්න ඉන්න අය ඉන්නවනම් සබ්ස්ක්‍රයිබ් බටන් එකත් ඔබාගෙන නිකන් තියෙන ලයික් බටන් එකත් ඔබාගෙන ලෝභ වෙන්න එපා. හරිද? බොදු දරුවෙක් වෙන්න ලයික් බටන් එකත් ඔබාලා සබ්ස්ක්‍රයිබ් බටන් එකත් ඔබලා මට පොඩි උදව්වක් දෙන්න ඉතින්. හරිද? උදව්වක් දීලා ඉතින් දන්නවනේ උදව්වක් දීලා අම්මට සුදු. තව ඩිංගෙන් ඉවරයි. ඒ ගයිස් මං කට ටිකක් එනවා කියන්නේ බොදු දරුවෙක්. හරිද? බය නැතුව ඉන්න ඕනේ. බය නැතුව නෙමෙයි, නරක නැතුව ඉන්න ඕනේ. වචන පැටලෙනවා ගයිස් මේ රේස් අස්සේ කියවන්න ගිහපුවම. හරි, කතාවෙන් කතාව අපි ටික ටික ලං වෙනවා හරි දිනුම් කණුව ළඟට. මං හිතුවේ දිනුම් කණුව ළඟට ගියොත් ඉවර වෙයි කියලා නේද? නෑ, එහෙම ඉවර වෙන්නේ නෑ. ඉවර වෙන්න දෙන්නෙත් නෑ, මත් තව තියෙනවා. හා හා හා. හරිද? පොඩ්ඩ ඉන්න. පොඩ්ඩ ඉන්න. මට තව මිනිත්තු 5ක් තියෙනවා කියලා වටනවා. අඩෝ අඩෝ සිරාටම. ඇයි ඒ? තව මිනිත්තු 5යිලු ගයිස් තියෙන්නේ. හරිද? ඉතින් මම පිස්සු නටන වීඩියෝ දාන්න තමයි හිටියේ. දැන් ඉතින් කරන්න වෙලාවක් නෑ. රේස් යන්න නම් ගියා ආතල් එකේ. මොනවා කරන්නද ඕක තමයි හැටි. දැන් මම වීඩියෝ එක කට් කරලා මම ගැම්මට ඔයාලට අලුත් ගේම් එකක් ගේන්නම්. ඒක මොබයිල් ගේම්ස්. එන හුටා. ඒ මොකද්ද ඒ බුවේ? අයියෝ ඔය කරේ වැඩ. හරි ගයිස්. ඉතින් වැඩි දේවල් නැතුව අපි අදට වීඩියෝ එකෙන් සමුගමු. EXE Randiya කියන YouTube channel එකට ගියා. එතන තියෙනවා ඇස් දෙක රතු නිකන් සුදු ෂර්ට් එකක් ඇඳන් ඉන්න කොල්ලෙක්. What the fuck මොකද්ද මේ? හුටා. හරි හරි අනේ ඉතින් හරි, අනේ අයියෝ කෑවා කෑවා. කරන්න දෙයක් නෑ ඉතින්. හරි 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 අනේ අනේ අයියෝ. හරි මං කිව්වා වගේ ඒකට ගිහිල්ලා සබ්ස්ක්‍රයිබ් පාරක් දාලා ලයික් පාරක් දාලා උදව්වක් දෙන්න. එහෙනම් හැමෝගෙම සමුගන්නවා. සුබ දවසක්. ගුඩ් නයිට් හැමෝටම. ජය වේවා. බයි..